long, so when he walks. නියපොත්ත දිග වැඩිලු අර පතුලට වඩා. එතකොට අර ඇවිදිනකොට ඉස්සෙල්ලාම ඒ නියපොත්තලු වදින්නේ. So I'm going to bring it up. ඒක දැන් මෙයා මෙතන යටින් අඩු කරනවලු. එතකොට වැවෙන්න ඉඩ තියෙනවානේ. එතකොට දිගටම පැලි පැලි යන්නේ නෑලු. Over time, it will just come down and be normal. කාලයක් යනකොට එහෙම අඩු වෙවි ඒක නැති වෙලා යයිලු. යටින් ඔහොම අඩු කරන්න ඕනේ. So I'm taking the pressure off of this nail. ඒක අර බර අඩු කරන එකලු කරන්නේ ඒකට වැටෙට. But his pads are good. I mean, he's මෙයාගේ පතුල් හොඳයිලු. සාමාන්‍යයෙන් පතුල් ගොඩක් අය ගැපේ ගෙවෙනවා ලංකාවේ. ඔව් නෑ මම මෙයා මේ මොකද ගානකට ඇවිද්දන ඔක්කොම කරනවා. He like doesn't overwalk him but he walks him, you know, yeah, like he doesn't spend a whole lot of time on concrete, I would suspect. yeah. වැඩිය මේ කොන්ක්‍රීට් එකේ තියෙන නැති ගතියක් තියෙන්නේ නේ අංක. Yeah. Yeah. I'll clean him up. I'll do the major stuff first, and then I'll come back and clean it up and make it look nice. ලොකු ඒවා ටික ඉස්සෙල්ලා කරලා ඊට පස්සේ ලස්සන කරන ඒවා ටික කරන්නල්. Okay, you don't have to worry. Yeah. මම ඇලවල ජීදාන ගියාම මම අපි පියේ මම රහිනෝ ටික ආ ටික. යට ටික තමයිලු ගොඩක්ම රහින්න ඕනේ ඉතින්. ඔව්. යටිපල්ල. ඔව්. මම දන්නවා මේ කට්ටිය ඉතින් අර සාතු ලස්සනට අපි තියාගන්න ඉතින්. What's his name? මෙයාගේ නම මොකද්ද? රජබා. ගජබා. Huh? Gajaba? ගජබා. yeah. Gajaba. නම් දැන් ඉතින් අලි He's huge. ලොකුම. ලොකු මේක. He's huge. Is he from Sri Lanka? මේ ලංකාවේ කෙනෙක්ද? Yeah. Yeah? හ්ම්. Yep. Yep. Yeah, I need to get a picture of him later for point of reference. හ්ම්. කොච්චරක් කුසලද අංකල් මෙයා? නෑ තාම දැන් කොහොම හරි 11ක් විතර උසයි. ගන්නරුවේ හිටපෙ කෙනාට වඩා ලොකුද? ඔව් ඊට ලොකු. ඒට උසයිනේ. මගේ මාමගේ නැත්ද? ලකී බණ්ඩාරනායක. මම අපි අඳුරනවා. ආ. ඒකට අඳුරනවා. දාදි මෙහෙදි ඉස්සරම ආවේ. ඈ? මෙහෙද ආවේ. අද මෙහෙට ආව ඉස්සෙල්ලාම ඔව්. Yep. Yep. සුනිල් අංකල් එහෙම දන්නේ නැතු රඹුක් පොත. ඔව්. එයාත් මගේ නෑද? ඔව්. එයා තමයි තිය තැන් ගොඩක් කියන්නේ. මෙහෙ අපිට හාම්මෙන් හම්බුනේ. මෙහෙද? නෑ මම සාදු කිව්වා. සාදු. So he's in pretty good shape. How old is he? වයස කීයක් විතරද අංකල් මෙයාට?